Hi wow English followers කොහොමද ඔයාලට? ඔන්න මම අද හිතුවා O level ලියන ඔයාලා වෙනුවෙන් පුංචි motivational video එකක් ගේන්න. ඒකට ප්‍රධානම හේතුව තමයි ඔයාලා මේ වෙලාවේ ඉන්න මානසික තත්ත්වය මට හොඳට තේරෙනවා. ඒකට හේතුව තමයි මීට අවුරුදු කිහිපයකට කලින් හරියටම කියනවා නම් 2017 අවුරුද්දේ මාත් O level exam එකට මුහුණ දුන්නා. ඉතින් ඔයාලා දැන් ඉන්න මානසික තත්ත්වයේම තමයි මමත් ඒ දවස්වල හිටියේ. ඉතින් මේ කාලෙදී එක එක ළමයි එක එක මානසික මට්ටම් වල තමයි ඉන්නේ. මොකද මේ exam එකේ stress එකත් එක්ක. සමහර ළමයි ඉන්නවා එයාලා පාඩම් කරනවා හැබැයි එයාලට අමතක වෙනවා කොච්චර පාඩම් කරත් මතක හිටින්නේ නැහැ. ඒ වගේම තවත් සමහර ළමයි පාඩම් කරලා නැහැ කොහොමවත්ම. එහෙම නැත්නම් ඔය උඩින් පල්ලින් පොඩ්ඩක් පාඩම් කරලා තියෙනවා. ඒ නිසා යාලා ස්ට්‍රෙස් එකේ ඉන්නවා. ගෙදරින් පණීද, රිසල්ට් එක අඩු වෙයිද, ඔය වගේ දේවල් හිත. ඒ වගේම තවත් ළමයි පිරිසක් ඉන්නවා. යාලා සමහර විට පාඩම් කරලා හොඳට, එහෙමත් නැත්නම් යාලා සාමාන්‍යයෙන් පාඩම් කළා. හැබැයි එයාලා බලාපොරොත්තු වෙන රිසල්ට් එක ගන්න බැරි වෙයිද කියලා බයෙන් ඉන්න පිරිසකුත් ඉන්නවා. අනේ මට මේ මං බලාපොරොත්තු වෙන රිසල්ට් එක ගන්න බැරි වුණොත්, එහෙමත් නැත්නම් මට ඒ 9ක් ගන්න බැරි වුණොත් මට ගෙදරින් මොන වගේ බලපෑමක් ඇති වෙයිද? මගේ යාළුවා මට වඩා රිසල්ට් එකක් ගනීද? ඒගොල්ලෝ ඔක්කොම මේ 9 තිබිලා මට විතරක් රිසල්ට් එක අඩු වුණොත් මට මොනවා හිතෙයිද? ඒ වගේම මගේ රිසල්ට් එක අඩු වුණොත් අපේ ගෙදරට අහල පහල අය, ඒ වගේම නෑදෑයෝ මං ගැන මොනවා හිතයිද? මට මොනවා කියයිද? ඒ වගේම තවත් සමහර පිරිසක් ඉන්නවා එයාලා හොඳ self confidence එකකින් ඉන්නේ, හොඳ ආත්ම විශ්වාසයකින් ඉන්නේ. exam එකට එයාලා දැනටමත් ready වෙලා ඉන්නේ. exam එක ලියන්න හරිම ආසාවෙන් බලාගෙන ඉන්නවා. මොකද එයාලා දැනටමත් පාඩම් කරලා ඉවරයි. ඉතින් මෙන්න මේ විදිහට එක එක ළමයි එක එක මානසික මට්ටම් වල තමයි මේ කාලේ ඉන්නේ. හැම දෙයක්මත් එක්ක සමහර ළමයින්ට ගොඩක් ඉක්මනට නිදිමත හැදෙනවා. සමහර අයට නිින්දේ යන්නේ නෑ රැට. සමහර අයට කන්න බෑ. සමහර අයට ගොඩක් බඩගිනි වෙනවා වැඩි. සමහර අයට ඔළුව රිදෙන්න ගන්නවා. ඇස් රිදෙන්න ගන්නවා. එක එක ලෙඩ රෝග හැදෙන්න ගන්නවා. සමහර අයට අධික හිස රදයක් ඇති වෙන්න පුළුවන්. මේ විදිහට පුංචි ලෙඩ රෝගත් මතුවෙනවා. මොකද මේ එක්සෑම් එකේ ස්ට්‍රෙස් එක නිසා. සමහර අය ડિප්‍රෙෂන් තත්ත්වයටපත් වෙන්න පුළුවන්. දැන් මේක රජයේ එක්සෑම් එකක් නේ. ඉතින් ලොකු එක්සෑම් එකක්. මේ වගේ අවස්ථාවන් වලදී ස්ට්‍රෙස් එක ඇති වෙනවා කියන එක සාමාන්‍ය දෙයක්. හැබැයි මේ ස්ට්‍රෙස් එකට අපි මුහුණ දෙන්නේ කොහොමද කියන එක මත ඔයාලා එක්සෑම් එක ගොඩ දා ගන්න ආකාරයත් වෙනස් වෙන්න පුළුවන්. දැන් එක්සෑම් එකට තව දවස් කිහිපයයි තියෙන. එක්සෑම් එක අපේ අත ළඟ. මේ අවස්ථාවේදී අපි මොකක්ද කරන්න ඕනේ කියන දේ ගැන මම පොඩ්ඩක් ඔයාලත් එක්ක කතා කරන්නම්. දැන් මේ දවස්වල ඔයාලා හොඳටම ස්ට්‍රෙස් එකේ ඇත්තේ. මොකද සමහර විට ඔයාලට පාඩම් කරපු ඒවා අමතක ඇති. ඒ නිසා ලොකු ස්ට්‍රෙස් එකක ඔයාලා ඇත්තේ. ඉතින් මුලින්ම ඔයාලා මොකක්ද කරන්න ඕන? සමහර වෙලාවට දැන් ගොඩක් ළමයි මේ දවස්වල හිතා ඉන්නවානේ එක්සෑම් එක මෙන්න මේ දවසේනේ මට තව ගොඩක් පාඩම් කරන්න තියෙනවා. මේ විදිහට හිත මේක නම් මාර වදයක්. මානසික වදයක් මට මේක. මේ විදිහට හිත ඉන්නවා පාඩම් කරන්නේ නැතුව. ඉතින් මේ හිත ඉන්න එක නතර කරලා ඔයාලා පාඩම් කරන්න පටන් ගන්න ඕන. මේකට මුලින්ම කරන්න ඕන දේ තමයි ඔයාලගේ පොත් මේසෙ තියනවානේ. සමහර අයගේ පොත් මේසෙ හරි පිළිවෙලට ඇති. එහෙම නැත්නම් තවත් සමහර අයගේ පොත් එක තැන වීසි කරලා ඇති. තිව්ව තැනක් මතක නැතුව මේ විදිහට එක එක්කෙනා පාඩම් කරන තැන විවිධ ඇති. හැබැයි ඔයාලා කරන්න ඕන වැඩේ තමයි දැන් ඔයාලා මේ මොහොතේ පාඩම් කරන්න ගන්න පොත විතරක් මේසෙ තියෙන්න ඇරලා අනිත් පොත් ඔක්කොම පැත්තකින් තියලා. ඒ කියන්නේ දැන් ඔයාලගේ පොත් මේසෙ තියෙනවනේ එතන පොත් ගොඩ ගැහිලා තියෙන්නේ. ඔයාලා පොඩ්ඩක් නිදහස් තැනකට යන්න. එතන වෙන පොත් හරි මොනවා හරි ගොඩ ගැහිලා නැත්නම් මේ වගේ නිදහස් තැනකට යන්න. මේ මොහොතේ ඔයාලා පාඩම් කරන පොත විතරක් එතන තියාගෙන ඔයාලා පාඩම් කරන්න පටන් ගන්න. එතකොට ඔයාලට ස්ට්‍රෙස් එක අඩු වෙයි. මොකද ඔයාලට පේන්න පොත් කන්දක් නැහැ. මොකද O levels වලට දැන් අපිට සබ්ජෙක්ට්ස් 9ක් තියෙනවා. ඒ සබ්ජෙක්ට්ස් 9ටම අපි ફોකස් කරන්න ඕන. ලොකු කන්ටෙන්ට් එකක් තියෙනවා. එතකොට පාඩම් කරගන්න උනත් ටිකක් අමාරු අවස්ථාවක් නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා මේ මොහොතේ පාඩම් කරන පොත විතරක් ඔයාට පේන තෙක්මානේ තියාගන්න. ඒක ඔයාට ලොකු හේතුවක් වෙන්න පුළුවන් ඔයාලගේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න. ඔයාලා දැන් මේ විදිහට පාඩම් කරන්න පටන් ගත්තට පස්සේ වෙන කිසිම දෙයක් ගැන හිතන්න එපා. සමහර වෙලාවට ඔයා හිතයි අනේ අරගොල්ලෝ නම් හරිම දක්ෂයි. යාලට ඉක්මනට මතක හිටිනවා ඇති. මට නම් මතක හිටින්නේ නැහැ. ඔය වගේ එක දේවල් ඔයාලගේ ඔළුවට එන්න පුළුවන්. හැබැයි හැමෝටම තියෙන පොදු කාරණයක් තමයි පාඩම් කරන්න ඕන මතක හිටින්න නම්. ඉතින් සමහරුන්ට සමහර වෙලාවට එකපාරක් දෙපාරක් මොනවා හරි ඡේදයක් හෝ ඒ පිටුව කියෙව්වට පස්සේ ඒක මතකයට යන්න පුළුවන්. හැබැයි සමහර අය ඉන්නවා දෙතුන් පාරක් එහෙමත් නැත්නම් 4-5 පාරක් මේ ඡේදය හෝ ඒ පිටුව කියෙව්වට පස්සේ තමයි යාළගේ මතකයට ඒක යන්නේ. ඉතින් උදාහරණයක් විදිහට මම ගත්තොත් මටත් එකපාරෙම සමහර වෙලාවට ඡේදයක් වගේ ගත්තාම ඒක මතක හිටින්නේ නැහැ. 3 පාරක් 4 පාරක් එහෙමත් නැත්නම් 2-3 පාරක් අනිවාර්යෙන් මේක කියවන්න ඕන අපිට පාඩම් හිටින්න නම්. ඉතින් ඒ වගේ දක්ෂ ළමයි අදක්ෂ ළමයි කියලා කොටස් දෙකක් නැහැ. හැමෝම දක්ෂයි.
හරි සමහරු හිතනානේ අර උපතින්ම ගෙන හැකියාවත් එක්ක සමහරු ඒ නමය ගන්නවා සමහරු විභාගෙ ෆේල් වෙනවා කියලා. ඉතින් එහෙම එකක් නැහැ. Tamanට උපතින්ම දක්ෂතාවයක් ලැබිලා තියෙනවා. හැබැයි තමන්ගේ කැපවීම මත තමයි තමන්ගේ දක්ෂතාවය තීරණය වෙන්නේ. මං උපතින්ම දක්ෂයි කියලා මුකුත් වැඩ කරන්නේ නැතුව හිටියොත්, කැප වෙන්නේ නැතුව හිටියොත්, ඔයාගේ හීනය වෙනුවෙන් කැප වෙන්නේ නැතුව හිටියොත් මොකද වෙන්නේ? ඔයා දක්ෂ වෙනවද? ඔයාට පාඩම් මතක හිටිනවද? ඔයාට එක්සෑම් එකක් පාස් වෙන්න පුළුවන්ද? බැහැ. ඉතින් හොඳට මතක තියාගන්න ඔයාගේ දක්ෂතාවය තීරණය වෙන්නේ ඔයාගේ කැපවීම මත. දැන් මේ එක්සෑම් එකේ ස්ට්‍රෙස් එකත් එක්ක ළමයි ගෙදරට වෙලා ඉන්න අතරේ දෙමව්පියොත් සමහර වෙලාවට අමතර ස්ට්‍රෙස් එකක් ඔයාලගේ ඔළුවට එකතු කරන අවස්ථා තියෙනවානේ. සමහර දෙමව්පියෝ කියනවා ඒ නමයක් ගත්තේ නැත්නම් ගෙදර පැත්ත පලාත එන්න එපා. ඔය වගේ කියනවනේ නේද? ඒ විදිහට ලොකු ස්ට්‍රෙස් එකක් ළමයාගේ ඔළුවට දෙමව්පියන් විසින් දාන අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවන් වලදී දෙමව්පියන් වශයෙන් කරන්න ඕන තමන්ගේ ළමයාට කියන්න ඕන ඔයා හොඳට පාඩම් කරලා පුළුවන් විදිහට හොඳට එක්සෑම් එක ගිහින් ලියලා පාස් වෙලා එන්න. අන්න ඒ විදිහට ළමයට සැනසීමක් දැනෙන විදිහට තවත් ස්ට්‍රෙස් එකක් තවත් පීඩනයක් ළමයාගේ ඔළුවට එකතු කරන එක නෙමෙයි දෙමාපියන් වශයෙන් මේ වෙලාවේ කරන්න ඕන. එයාගේ හිත සැනසෙන විදිහට එයාව ධෛර්යමත් කරන එක තමයි මේ වෙලාවේ කරන්න ඕන. ඉතින් බුද්ධිමත් දෙමාපියෙක් නම් තමන්ගේ ළමයට කවදාවත් කියන්නේ නැහැ ඔයා එක්සෑම් එක පාස් වෙන්නම ඕන. උනේ නැත්තම් ගෙදර පැත්ත පලාත එන්න එපා. ඔය වගේ ඒවා බුද්ධිමත් දෙමාපිය විසින් කියන දේවල් නෙවෙයි. මොකද මේ එක්සෑම් එකක් මත ඔයාලගේ ජීවිතයවත් ඔයාලගේ සාර්ථකත්වයවත් තීරණය වෙන්නේ නැහැ. ඒක කොහෙත්ම වෙන්නේ නැහැ. මොකද ඔයාලට ජීවිතේ දිනන්න ඕන නම් ඔයාලට සාර්ථක වෙන්න නම් අධ්‍යාපනය විතරක්ම නෙමෙයි තව වෙන විවිධ දේවල් තියෙනවා. හැබැයි අධ්‍යාපනය කියලා කියන්නේ ඔයාලා ලං කරගන්නම ඕන දෙයක්. ඔයාලගේ ජීවිතයට කවදා හරි ලොකු ආභරණයක් වෙන්නේ ඔයාලා ඉගෙනගෙන තියෙන දේ, ඔයාලගේ අධ්‍යාපනය. ඒ නිසා ඔයාලා මේ එක්සෑම් එක කොහොම හරි ගොඩ දාගන්න ඕනමයි. එහෙනම් මේ මොහොතේ ඉඳන්ම ඔයා කරන්න ඕන මොකක්ද? ඔයා හිත ඉන්නේ නැතුව ඔයා පාඩම් කරන්න පටන් ගන්න ඕන. ඔයාට තියෙන වැඩ කොටස ගැන හිත ඒ ගැන වද වෙවි, ඒ ගැන ස්ට්‍රෙස් වෙවි හිටියොත් ඔයාට පාඩම් කරන්න තියෙන කාලය තමයි මේ මග හැරෙන්නේ. ඉතින් සමහරු කියනවා එක්සෑම් එක කිට් වෙලා ටිකක් රිලැක්ස් එකේ ඉන්න පාඩම් කරන්නේ නැතුව ඉන්න. හැබැයි එහෙම කරන්න එපා. මේ ඔයාට තියෙන අන්තිම දවස් කිහිපය. එක්සෑම් එකෙන් පස්සේ මාස කිහිපයක් තියෙනවානේ ඔයාට ඇතිතරම් රෙස්ට් කරන්න පුළුවන්. ඔයාට ඇතිතරම් ඔයාගේ හිතත් එක්ක තර්ක කරන්න පුළුවන්. ඔයාට ඇතිතරම් හිතන්න පුළුවන් විවිධ දේවල් ගැන. ඉතින් මේ වෙලාවේ පාඩම් කරන්න. මේ ඔයාට පාඩම් කරන්න ලැබිලා තියෙන O level exam එකට පාඩම් කරන්න ලැබිලා තියෙන අවසන් දින කිහිපය. ඉතින් මේ අවස්ථාවේ ඔයා පාඩම් කරනවා නම් ඔයා එක්සෑම් එකට මොනවත්ම පාඩම් කරලා නැති කෙනෙක් නම් මේ දවස් ටිකේ පාඩම් කරන්න පටන් ගන්න ඔයාට අඩුම තරමේ S එකක් හරි ගන්න පුළුවන්. ඉතින් මේ මොහොතේ පාඩම් කරන ටිකෙන් අඩුම තරමේ ඔයාලා B1 මට්ටමේ ඉන්න කෙනෙක් නම් යම් කිසි විෂයකට ඒකට ඒකක් දාගන්න ලොකු හෙල්ප් එකක් කරගන්න පුළුවන් කාලයක් තමයි මේක. ඉතින් මේ අවස්ථාවේ හිත ඉන්නේ නැතුව ඔයාලා පාඩම් කරන්න පටන් ගන්න. ඒ වගේම තමයි ගොඩක්ම වැදගත් කාරණේ තමයි ඔයාලගේ ශාරීරික සෞඛ්‍ය තත්ත්වය. මේ වෙලාවේදී උණ, ඩෙන්ගු ඔය වගේ විවිධ රෝග හැදිලා ඔයාලට එක්සෑම් එක ලියන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේම විවිධ ප්‍රශ්න ඇති වෙලා ඔයාලට එක්සෑම් එක ලියන්න බැරි වෙන්න ඉඩ කඩ තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවන් හැකි තරම් වළක්ව ගන්න ඔයාලා උත්සාහ කරන්න. මොකද ඔයාලගේ ශාරීරික සෞඛ්‍ය තිබුණොත් තමයි ඔයාලට එක්සෑම් එක උනත් හරි විදියට ෆේස් කරන්න පුළුවන් වෙන්නේ. ඔයා මේ දවස් ටිකේ රිලැක්ස් වෙන්න, ලොකුවට හිතන්න යන්න එපා, ලොකුවට ස්ට්‍රෙස් ගන්න එපා. ඔයාලා එහෙම ලොකුවට හිතුවොත් ඔයාලා එක්සෑම් එකට ගිහිල්ලා එක්සෑම් පේපර් එක අතර දුන්නට පස්සේ ඒ වෙලාවේ ස්ට්‍රෙස් වුණත්, ඒ වෙලාවේ ඔයා රිලැක්ස් වුණේ නැති වුණොත් ඔයාලට ලැබෙන්න තියෙන ඔයාලා මහන්සියෙන් මෙච්චර අවුරුදු ගාණක් පාඩම් කරපු දේවල් අපත යනවා. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් සිංහල සාහිත්‍ය වගේ විෂයකට අපිට විචාර ගොඩක් ලියන්න තියෙනවා. අපිට ටයිම් මැනේජ් කරගන්න වෙනවා. මොකද අපිට නිශ්චිත කාලයක් දීලා තියෙනවා මේ පේපර් එක ලියන්න. එකපාරටම මේ අපේ මොලේ ඇතුලේ තියෙන දේවල් අපේ අතින් කොලයකට ලියලා දාන්න වෙනවා. එක්සෑම් පේපර් එකේ ලියන්න වෙනවා. ඉතින් මේවා හරි විදියට ඔයා කරන්න නම් ඔයා රිලැක්ස් වෙන්න ඕන. ඔයා ස්ට්‍රෙස් ගන්න හොඳ නැහැ. ඒ වගේම ඔයාලා මානසිකව වැටෙන හැම වෙලාවකම හිතන්න තමන්ගේ අම්මා, තමන්ගේ තාත්තා මෙච්චර මහන්සි වෙලා ඔයාලට ඉගැන්නුවේ ඔයාලගේ හීන පාට කරන්න. එයාලගේ හීන කැප කරගෙන ඔයාලා වෙනුවෙන් මහන්සි වෙන අවස්ථා ඕන තරම් ඇති. ඉතින් හිතින් වැටෙන හැම වෙලාවකම තමන්ගේ අම්මා තාත්තව මතක් කරගෙන තමන් වෙනුවෙන් බැරි නම් තමන්ගේ හීනය දකින්න අඩුම තරමේ එයාලා වෙනුවෙන් හරි තමන්ගේ හීනය දකින්න උත්සාහ කරන්න. ඉතින් එයාලගේ අහිංසක හීන ලස්සනට පාට කරන්න ඔයාලට කාලය ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා හැමෝටම හොඳින් එක්සෑම් එකට මුහුණ දෙන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.